ආයිබෝවන් ඔබ මේ එකතු වෙලා ඉන්නේ EduLIFE Solution YouTube channel එකේ Android Studio Tutorial series එකේ අලුත්ම වීඩියෝ එකක් සමග. මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Android Studio එකේ build කරන app එකක් කොහොමද run කරගන්න developing option එක ඔයාලගේ device එකේ හදාගන්න කියලා. ඉතින් අපි ඒ developing option එක හදාගත්තන් පස්සේ ඔයාලා Android Studio එකේ run කරන ඕනෑම project එකකට අපි වෙන්න පුළුවන් Java Android development වෙන්න පුළුවන් Flutter වලින් mobile development වෙන්න පුළුවන් ඕනම දෙයක් develop කරාම Android Studio එකේ කොහොමද මේ project එක run කරගන්නේ කියන්නේ step තුනක් ඒකට තියෙනවා සහ අපිට අවශ්‍ය නම් පුළුවන් device ඔයාලගේ ළඟ එකක් තියෙනවා නම් අපිට virtual devices ගණනාවක්මත් මේ හරහා හදාගන්න. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලත් එක්ක අන්නේ පිළිබඳව. ඉතින් ඒ පිළිබඳව කතා කරනකොටම ඉස්සෙල්ලම මම කියන්න ඕන ඔයාලා ඕනම app එකක් develop කරගත්තන් පස්සේ ඒ app එක කොහොමද run කරගන්නේ කියන දේ තමයි මෙතනදී මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඒකේ step තුනක්. පළවෙනි එක තමයි ඔයාලා හදාගන්න device එක. ඒ කියන්නේ ඔයාලා හදාගන්න app එක ඔයාලට virtual device එකක්. ඒ කියන්නේ virtually ඔයාලට හදාගන්න පුළුවන් emulator එකක් ආධාරයෙන්. සාමාන්‍යයෙන් මේ emulator එකක් ආධාරයෙන් හදාගන්නකොට මේ emulator අපි හදාගන්නේ ඉස්සෙල්ලා තිබිච්ච Android version වල නම් වෙනම තමයි emulator එක create වෙන්නේ. හැබැයි මේ අලුතෙන් 2022 ජනවාරි වගේ ආපු version එකත් එක්ක Bumblebee version එකත් එක්ක මේ emulator එක Android Studio එක ඇතුළෙම තමයි run වෙන්නේ. ඉතින් ඇත්තෙන්ම මේ Android Studio කියන මේ software එක ඉතා විශාල ප්‍රමාණයක මේ capacity එකක් ගන්න නිසා ඔයාලගේ machine එක laptop එක වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාලගේ computer එක වෙන්න පුළුවන් ඒ වගේ ඉතා විශාල space එකක් ගන්නවා. ඉතින් සමහර වෙලාවට අන්නේ වෙලාවට ඔයාලගේ machine එක extract වෙන්න පුළුවන්. extract වුණාන් පස්සේ වැඩ කරන්න තියෙන්න පුළුවන් crash වෙලා ඒ extract වෙලාම තියෙන්න පුළුවන් blue screen error එක එන්න පුළුවන්. ඒකට මේකට එයාලා බලන තියෙනවා parts එක. සාමාන්‍යයෙන් ඔයාලගේ laptop එක i5 එකක් නම් DDR3 memory එකක් තියෙනවා. ඔයාලට අනිවාර්යෙන්ම emulator එකක් run කරලා ඔයාලට යම් කිසි පොඩි mobile app එකක් develop කරද්දී අනිවාර්යෙන්ම මේ ලෙඩේට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එතකොට ඔයාලට solution එකක් විදිහට කරන්න පුළුවන් ඔයාලගේ lap model එක බලලා ඒ lap model එකේ මොන port එක use කරලා ඒ කියන්නේ M.2 port එකක් තියෙනවා ඔයාලට පුළුවන් SSD card එකක් ගන්න. SSD card තියෙනවා වෙන්න පුළුවන් ගන්න 128 තියෙනවා 256 තියෙනවා ඔයාලගේ capacity එක ඔයාලට හිතෙන ප්‍රමාණය අනුව check කරලා බලලා ඔයාලට ඒ වැඩේ කරගෙන ඔයාලා space එක හදාගෙන අලුතෙන්ම ඔයාලට පුළුවන් emulator එකක් ආධාරයෙන් මේ project එක run කරන්න. සාමාන්‍යයෙන් emulator එක create වෙන එක ඔයාලා Android Studio install කරනකොටම වෙන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට එහෙම වෙන්නේ issues එනවා. මට ළඟදිත් යාළුවෙක් කියුම් ප්‍රශ්නයක් ආවා කියලා. එතකොට ඔයාලට පුළුවන් emulator ඕන තරම් ප්‍රමාණයක් මේ හරහා create කරගන්න. මම ඉස්සෙල්ලම කියන්නම් emulator එක run හදාගන්න කොහොමද? සාමාන්‍යයෙන් මෙතනට ගිහිල්ලා මම දැනට emulator එක හදාගෙන තියෙනවා Android 11 කියන ෆෝන් එක බදාලා විදියට. ඔයාලට පුළුවන් emulator එකක් create කරගන්න මෙන්න මෙතන device manager. device manager කියලා මම දැනට හදාගත්ත emulator එක තමයි තියෙන්නේ. ඒ size එක 11GB ප්‍රමාණයක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන create device කියලා. මෙතනින් ඔයාලට පුළුවන් TV කියන virtual device emulator එකක් හෝ iOS එකක් හෝ tablet එකක් හෝ auto motive විදිහට එකක් හෝ ඕනෑම විදිහකට හදාගන්න. සාමාන්‍යයෙන් අපි mobile එකක් create කරනවා නම් අපි mainly ගන්න මෙන්න Play Store icon තියෙන Pixel 4 එකක් හෝ Pixel 3a ඔය වගේ ඒවා තමයි use කරන්නේ. ගොඩාක් තියෙනවා. ඉතින් අපි Pixel 4 එක අරගෙන මෙතන click කරලා මෙතනින් width එකයි height එකයි දෙනවා density එක දෙනවා. ඕනනම් device එක on කරලාම ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අපි next කියලා දෙනවා. next කියලා දුන්නාන් පස්සේ ඔයාලට මෙතනින් version select කරගන්න පුළුවන්. දැන් එන version තියෙන්නේ සාමාන්‍යයෙන් Android 11 12 ඔයිට උඩ. ඒකට ඔයාලගේ ෆෝන් එක සාමාන්‍යයෙන් ඔයාලා
සමහර ඇප් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මොබයිල් එකේ වැඩ කරන්නේ නැති වෙන. ඒ වෙන්නේ ඔයාලා සාමාන්‍යයෙන් Android 11 ෆෝන් එකක් නම් සමහර විට Android 8 වගේ තියෙන ඒවා Android 6 7 වගේ තියෙන ඒවා වැඩ කරන්නේ නැති වෙනවා. ඉතින් ඔයාලා emulator එකක් හදාගන්න ඉතින් Android 10 11 වගේ එකක් පේස් කරලා මෙන්න මෙතන සිලෙක්ට් කරගන්න. සාමාන්‍යයෙන් අපිට දැන් මම ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ R කියන එක Google Play එකෙන් මෙතනින් අරගෙන මෙන්න මේ ටික බලලා මෙතනින් next කරගෙන ගිහිල්ලා ඔයාලට පුළුවන් කැමති නමක් දෙන්න. ඔයාලගේ emulator එකට මම අර අපේ Android 11 දුන්නා වගේ ඔයාලට මෙතනින් කැමති නමක් දෙන්න පුළුවන්. දීලා මෙතනින් ඔයාලට සිලෙක්ට් කරලා මේක ඔයාලට landscape ඕනද එහෙම නැත්නම් portrait ඕනද කියලා සිලෙක්ට් කරලා ඔයාලට මෙතනින් finish දුන්නවා. අර මං හදාගත්ත වගේ emulator එකක් හදාගන්න පුළුවන්. මම ඒක හදන්න හැදෙනට ඒක ටික වෙලාවක් යනවා රන් වෙලා ඔක ස්පේස් එකක් යනවා data ප්‍රමාණයක් වැය වෙනවා. ඒ දේවල් එක්ක මම ඉතින් දැන් ඕක කරන්න යන්නේ නැහැ. එතන finish කරලා දුන්නා. ඔයාලට automatically ඕක හදාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි පළවෙනි විදිහ. ඔයාලගේ ප්‍රොජෙක්ට් එකක් රන් කරගන්න පළවෙනි විදිහ. ඉතින් මම ඉතින් ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ අපි හදාගත්ත emulator එකෙන් කොහොමද රන් කරන්නේ. අපි මේ ප්‍රොජෙක්ට් එක රන් කරලා බලමු. ඔයාලට මෙන්න මේ විදිහට පේනවා. මේ විදිහට ආවම පස්සේ දැන් මෙතන Gradle build running කියලා ගන්නවා. ඔයාලට මේ build කියන තැනට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. මෙතනින් දැන් මේක run වෙලා යනවා. මේ දැන් run වෙන ගමන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන device එකක් පෙන්නනවා. device එකක් හදා ගන්නවා. දැන් මේ තියෙන්නේ connected to emulator කියලා වැටිලා ඔයාලට device එක හදාගන්න. මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත device එක. එතකොට මේ වගේ device එකක් ඔයාලට ඔතෝම ක්‍රියේට් කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයාලට මේකේ අවශ්‍ය නම් මෙතනින් මේ පැත්තට හරව ගන්න හිම රොටේට් කරගන්න දේවල් කරගන්න පුළුවන්. ඕෆ් කරන්න, සවුන්ඩ් වැඩි කරන්න, වොලියුම් අප්, වොලියුම් ඩවුන්, බෑක් ඊට පස්සේ හෝම් එකට, ඊට පස්සේ ඕවර් කැම් එක, ඊට පස්සේ මේ ඔක්කොම කැම් ස්නැප් ෂොට් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කැම් එකෙන් ෆොටෝස් අරගෙන ඔයාලට ඒ ඩිවයිස් එකේ ෆොටෝ එකක් අරගෙන ඒක ක්ලිප්බෝඩ් එකේ දාලා පේස්ට් කරලා සෙන්ඩ් කරන්න පුළුවන් වුණ කෙනෙක්ට. ඊට පස්සේ මේක සේව් වෙනවා මේ විදිහට සේව් කරගෙන ඒක අපිට ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට ඕන නම් එහෙම ගන්න පුළුවන්. ඉතින් මම මේක දැන් කැන්සල් කරනවා. ඉතින් ඕක තමයි ඒ ස්ටෙප් එකේ emulator එකක් රන් කරලා කොහොමද ප්‍රොජෙක්ට් එක බිල්ඩ් කරගන්නේ කියලා උතින් තමයි අපි බලාගන්නේ. දැන් රන් වෙනද මම මේක දැන් ක්ලෝස් කරනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද ඊට මේක රන් කරගන්නේ කියලා. ඉතින් ඊළඟ ස්ටෙප් එකේ අපිට පුළුවන් මෙතන device දෙකකට කනෙක්ට් කරන්න. මම ඒක අවසානට කියලා දෙන්නම්. දැනට මම දැන් අර බිල්ඩ් එක කැන්සල් කරන සමයම මැසේජ් එකක් එනවා. ඉතින් අපි ඊළඟට බලනවා කොහොමද අපි තව ඊළඟ ස්ටෙප් එක තමයි ඔයාලා ගොඩාක් ඩෙවලොපින් කරන අය කරන්නේ USB port එකක් ආධාරයෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ device එක developing option එක open කරපු device එකක් නම් connect කරගන්න. ඉතින් අපි මේ විදිහට කරමු. සාමාන්‍යයෙන් මේ විදිහ කරනකොට ඔයාලා cooling pad එකක්, ඊට පස්සේ mouse එකක්, keyboard එකක්, ඊට පස්සේ portable විදිහට hard එකක් ගහගෙන ඉන්නවා නම් ඔය ඔක්කොම create කරලා USB port එකක් use කරන්න අමාරුයි. ඒකෝට ඉතින් hub එකකට ගිහිල්ලා ඒ හරහා තමයි යන්න වෙන්නේ. ඉතින් ඒ හරහා යනකොට වඩා ලේසි ක්‍රමයක අපිට මේක device එක connect කරගන්න. මම ඒක තුන්වෙනියට කියලා දෙන්නම්. දෙවෙනියට මම කියලා දෙන්න USB port එක connect කරන්න. දැන් හොඳින් මම USB port එකට connect කරා lap එක. මම connect කරාම මගේ phone එක තමයි Samsung M02. කොට ඔයාලට මෙතන මම මෙතන කනෙක්ට් කරාම ඔයාලට මෙන්න මෙතන වැටෙනවා. හොඳට බලන්න Samsung SM-M025 කියලා. එතකොට මේ තමයි මගේ device එක USB port එකක් ආකාරයෙන් රන් කරන්නේ. සාමාන්‍යයෙන් mobile developer කරන හැමෝම කරන්නේ සාමාන්‍ය USB එකක් ආධාරයෙන් තමයි මේක රන් කරගන්නේ. ඉතින් ඒ ස්ටෙප් එක තමයි දෙවෙනි ස්ටෙප් එක. තුන්වෙනි ස්ටෙප් එක තමයි අපිට කැමති නම් පුළුවන් USB port වැඩක් නැහැ. අපිට පුළුවන් Wifi ආධාරයෙන් ඕනනම් මේක connect කරගන්න. මම දැන් කියලා දෙන්නම් Wifi ආධාරයෙන් කොහොමද මේක connect කරන්නේ කියලා. Wifi ආධාරයෙන් connect කරන්න මෙන්න මෙතන තියෙනවා pair device using Wifi. මේක connect කරලා ඔයාලට එනවා QR code. ඒ QR code එක ඔයාලා scan කරගන්න. ඒ scan කරගන්නේ ඔයාලගේ device එකේ දැන් මගේ නම් Samsung phone එකේ developing option එකට ගිහිල්ලා ඒකේ ඔයාලා search කරලා බලන්න wireless debugging කියලා. දැන් මෙතන ඔයාලට ඒක පෙන්නනවා developer option යනවා wireless debugging යනවා pair using QR code. එතන
වයර්ලස් ඩිබගින් ගිහිල්ලා ඔයාලට ඊට පස්සේ එනවා allow කරන්න වයර්ලස් ඩිබගින් allow. ඊට පස්සේ ඔයාලට වයර්ලස් ඩිවයිස් එක දුන්නාන් පස්සේ allow කරන් පස්සේ ඔයාලට මෙහෙම දෙයක් බලා ගන්න පුළුවන්. ඒක allow කරලා ඉවර වෙලා ඔයාලට මැසේජ් එකක් එනවා ඔයාගේ Wi-Fi එකට allow කරලා තියන්න. ඒ මැසේජ් එක දීලා ඉවර වෙලා ඔයාලා pair device with QR කියන ඔප්ෂන් එක දීලා මේ ඔයාලට ඔයාලගේ ලැප්ටොප් එකෙන් ආපු QR code එක ස්කෑන් කරගන්න. ස්කෑන් කරගෙන ටික වෙලාවක් මේක රීෆ්‍රෙෂ් වෙලා ලෝඩ් වෙලා pairing device කියලා වැටිලා ඔටෝමැටිකලිම මේක කනෙක්ට් වෙලා යනවා. Wi-Fi හරහා කනෙක්ට් වෙලා යනවා. කනෙක්ට් වුණාන් පස්සේ පොඩි මැසේජ් එකක් තමයි කනෙක්ට් වෙනවා ඩිවයිස් එකට. ඒක මෙතන මේක ක්ලෝස් කරලා ඔයාලට පුළුවන් තරම් දැන් Samsung ඩිවයිස් එක කනෙක්ට් කරන්න අපිට පුළුවන් Samsung ඩිවයිස් එක මාර්කින් ඔයාලට මේක රන් කරගන්න. හරි. දැන් බැරි වෙලාවත් ඔයාලට QR code එක ස්කෑන් කරගන්න බැරි වෙනවා. දැන් අපි කිව්වනේ QR code එක කොහොමද ස්කෑන් කරගන්නේ? මෙතන pair device using Wi-Fi ගිහිල්ලා QR code එක ගන්නවා. ඔයාලගේ ඕනෑම ඩිවයිස් එකකින් වයර්ලස් ඩිවයිස් ගිහිල්ලා pair device with QR code එක මේ කරන් පස්සේ ක්ලික් කරන් පස්සේ කනෙක්ට් වෙලා කනෙක්ට් කියලා මැසේජ් එකක් එනවා ඔයාලගේ මොකේද මේ Android Studio එක ඇතුලේ. ඊට පස්සේ ඔයාලගේ QR code එක ස්කෑන් කරගන්න ඔයාලට මොනියම් මෝඩේට ගන්න හරි මොනවා හරි ඉෂුව එකක් නිසා බැරි වෙනවා. අන්න ඒ බැරි වුණොත් ඔප්ෂන් එකක් තියෙනවා ඔයාලගේ කෝඩ් එක රන් කරගන්න මෙන්න මෙතන pair using pairing code කියලා. ඒකට ඒකටම අදාළ විදිහට pair device with pairing code කියලා ඩිජිට් 6ක කෝඩ් එකක් එනවා. OTP එකක් වගේ. ඔතන ක්ලික් කරාම ඔයාලට එනවා මේ ඔයාලගේ IP address එකයි port එකයි එක්ක ඔයාලගේ Wi-Fi connection එකේ එතනම එනවා ඔයාලට OTP කෝඩ් එක. අන්න ඒ OTP කෝඩ් එක ඔයාලා ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන එනවා available Wi-Fi device කියලා මෙතන දැන් රන් වෙන ගමන් තියෙන්නේ ලෝඩ් වෙන ගමන් මෙතනට එනවා මේ ඒ OTP අංකය ඇතුළත් කරගන්න. ඒ OTP අංකය ඇතුළත් කරාම ඔයාලට පුළුවන් Wi-Fi ආධාරයෙන් ඔයාලගේ router එකක් වෙන්න පුළුවන් ඕනම දෙයක් ආධාරයෙන් ඔයාලට USB හරහා නැතුව machine එකට ඔයාලගේ device එක connect කරගන්නත් ඒ විදිහට පුළුවන්. එතකොට ඔය option දෙක තුන තමයි තියෙන්නේ කරන්න. ඊට අමතරව අපිට දැන් මේ සාමාන්‍යයෙන් ඔයාලා chat application එකක් coding කරනවා වෙන්න පුළුවන් develop කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලට device දෙකක් තියෙනවා. ඒ device දෙකකින් ඔයාලා run කරගන්න වැඩේ ඔයාලට පුළුවන් emulators දෙකක් use කරලා සාමාන්‍යයෙන් device connectors දෙකකට මේ වැඩේ කරගන්න. ඒක කරන්නේ අපි මෙන්න මෙතන select the multiple device කියලා මම දැන් device දෙකක් connect කරලා තියෙනවා. මෙන්න මේ device දෙකට click කරලා මෙතන okay දුන්නාම ඔයාලා device දෙකක් ආධාරයෙන් ඔයාලට පුළුවන් chat application එකක් වගේ application run කරගන්න. දැන් අතන අර මම දුන්න නිසා මෙතන වැටුණා pairing අපේ device එකට connect වුණා කියලා. ඉතින් දැන් අපිට අර විදිහටත් කරන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා මෙතන QR code එක දීලා අපිට ඒකත් කරන්න පුළුවන්. ඒක හරි කියනකොට අපිට ඔයාලගේ device එකේ wireless debugging වල pair option එකකින් ඔයාලට පුළුවන් OTP code එකක් අරගෙන pair device with pairing code කියන එක හරහා මේක connect කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් කරලා ඔයාලට පුළුවන් lead වෙන ඔයාලගේ app එකක් ඔයාලගේ device එකට කරලා වැඩේ ගන්න. ඉතින් අද කතා කරන්න බලන්න දේවල් Hari ini kita akan
ඊළඟ වීඩියෝ එකක් කතා කරනවා ඔයාලා හදන ප්‍රොජෙක්ට් එකක් කොහොමද GitHub එකට ඉස්සෙල්ලා පුෂ් කරලා මර්ජ් කරලා ඒ වගේ කරගන්න හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ දේවල් අපි